Hello guys, ඔයාලා අත් එක්ක වෙලා ඉන්නේ ටිපි බ්ලැක් channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකක් එක්ක. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Adsterra කියන ප්ලැට්ෆෝම් එක ගැන. මේ ප්ලැට්ෆෝම් එකෙන් අපිට පුළුවන් මාසෙකට හොඳ අර්නින් එකක් ගන්න. මේ වෙනකොටත් ලංකාවේ ලොකු කට්ටියක් මේ ප්ලැට්ෆෝම් එක හරහා හොඳ අර්නින් එකක් මාසෙට ගන්නවා. මේකේ අපිට කරන් තියෙන ඇත්තටම මහ ලොකු දෙයක් නෙවෙයි, පොඩි දෙයක් කරන්න තියෙන්නේ. මේගොල්ලෝ දෙන ලින්ක් අපිට තියෙන්නේ ෂෙයා කරන්න. එතකොට ඒ ලින්ක් වලට එන ට්‍රැෆික් එකෙන් තමයි අපිට අපේ කෑෂ් හම්බෙන්නේ. ඒ කියන්නේ අපේ මුදල හම්බෙන්නේ අපිට මේ ලින්ක් වලට එන ට්‍රැෆික් එකෙන්. අපිට තියෙන්නේ මේ ලින්ක් වලට ගොඩක් ට්‍රැෆික් එක ගන්න. හරි, අපි මුලින් බලමු මේක කරගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම Adsterra account එකක් හදා ගන්න ඕනේ ඔක්කොටම කලින්. එහෙනම් අපි යන් කෙලින්ම වීඩියෝ එකට. හරි, අපි මුලින්ම ඔයගොල්ලන්ගේ Chrome browser එක ඕපන් කරගෙන Adsterra කියලා සර්ච් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Adsterra site එක. මේ සයිට් එකට ඔයගොල්ලෝ යන්න. ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් උඩින් බලා ගන්න sign up කියලා බටන් එකක්. මෙතන තියෙනවා sign up කියලා බටන් එකක්. ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට ඕනේ දැන් earn කරන්න. ඒක හින්දා මෙතනින් start earning දෙන්න. ඊට පස්සේ මෙතන පොඩි ඩීටේල්ස් වගේ ඉල්ලනවා අපේ. මේ ටික ඔයගොල්ලෝ ෆිල් කරගන්න. මේක හරිම ලේසි. මෙතන අවශ්‍ය තියෙන්නේ ඔයගොල්ලෝගේ ඊමේල් එකයි, ෆුල් නේම් එකයි, ලොගින් පාස්වර්ඩ් එකකුයි, ඒ කියන්නේ ලොගින් නේම් එකයි පාස්වර්ඩ් එකයි. ඊට පස්සේ ඔයගොල්ලෝ කන්ටැක්ට් කරගන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඒගොල්ලන්ට කන්ටැක්ට් කරගන්න විදියක්. ඒගොල්ලෝ ඒකට WhatsApp දීලා ඔයගොල්ලෝගේ WhatsApp number එක දෙන්න. මම පෙන්නන්නම් ඒකත් දාගන්න විදිය. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මෙතන පේමන්ට් මෙතඩ් එක සෙලෙක්ට් කරද්දි TRC දෙන්න. මොකද ඒක අපිට Binance එකට ගන්න ලේසි. ඊට පස්සේ ඔයගොල්ලෝගේ Binance ID එක දීලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ කියන්නේ අපි මේ ඇකවුන්ට් එක හදාගත්තට පස්සේ ඔයගොල්ලෝ මේකෙන් හොයන සල්ලි ඒ වෙලෙම Binance එකට විත්ඩ්‍රෝ එකක් ගන්න. හරි, දැන් අපි ඔක්කොම ඩීටේල්ස් එක මේ විදිහට ඇඩ් කරගන්න ඕනේ. මෙතන ඔයගොල්ලෝගේ WhatsApp number එක අනිවාර්යයෙන්ම දෙන්න. මේ ඔක්කොම ඩීටේල්ස් ටික හරියට ෆිල් කරගත්තාට පස්සේ ඔයගොල්ලෝ sign up button එක දෙන්න. දැන් අපේ ඊමේල් බොක්ස් එකට Adsterra එකෙන් මැසේජ් එකක් ආවා කියනවා. දැන් අපි යන්න ඕනේ අපේ ඊමේල් එකට. ඔයගොල්ලෝ Gmail වලට ගිහලා බලන්න අර ඊමේල් එකට Adsterra එකෙන් මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවද කියලා. හරි, දැන් මගේ මේල් එකට ගියාම Adsterra එකේ Adsterra team එකෙන් මට මේල් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතනින් කන්ෆර්ම් මේල් දෙන්න. ඊට පස්සේ අපිට පේනවා ටැග් කරලා වෙරිෆයි කරගෙන අපේ අර ඊමේල් ලොගින් වෙන්න දුන්න පාස්වර්ඩ් එකයි ඒ ටික අහනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ ටික මෙතන දීලා ලොගින් දෙන්න. හරි, දැන් අපි Adsterra account එකේ වැඩ ටික කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේකෙන් සල්ලි හොයන විදිය ඉගෙන ගන්න. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ අර ලින්ක් එක ඇඩ් කරගන්න විදිය. මෙතන තියෙනවා ඇඩ් ඩිරෙක්ට් ලින්ක් කියලා. මෙතෙන්ට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතනින් කැමති එකක් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් ඇඩ් දෙන්න. අතන තියෙනවා boost your CPM කියලා. මං ඒකෙන් දෙක දැම්මා. ඔයගොල්ලන්ට කැමති නම් ඒක නැතුව දාන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන පෙන්ඩින් වැටලා දෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ තාම අපිට අර ෂෙයා කරන්න ඕනේ ලින්ක් එක ජෙනරේට් කරලා දෙන ගමන් ඒකට සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් යනවා. මේ ඇප් එකේ රෙෆරල් තියෙනවා. අපිට බලන්න පුළුවන් මෙතනින් රෙෆරල් තියෙනවා. ඔයගොල්ලෝගේ යාළුවන්ට ෂෙයා කරලා ඒගොල්ලොත් මේකෙන් ලොගින් වුණොත් එහෙම ඔයගොල්ලන්ට යම්කිසි ගාණක් මේකෙන් ඇඩ් වෙනවා ඇති. මෙන්න මෙතන ඔයගොල්ලන්ට තියෙන ඔයගොල්ලන්ගේ පේමන්ට් ඉන්ෆර්මේෂන්. ඒ කියන්නේ ඔයගොල්ලෝ සල්ලි ගන්න ඉන්ෆර්මේෂන් ටික ඇඩ් කරගන්න. ඔයගොල්ලෝ මෙතන අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා දෙන්න එපා. ඔයගොල්ලෝ යුනයිටඩ් ස්ටේට්ස් වගේ කන්ට්‍රි එකක් දෙන්න. US. ඊට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම USD දාගන්න. මෙතනින් ඔයගොල්ලෝගේ පේමන්ට් එක ගන්න විදිහට Binance Tether කියන එක දාගන්න. මේකේ අඩුම විත්ඩ්‍රෝ කරන්න පුළුවන් ඩොලර් 100ක් වුණාට මේකෙන් ඔයගොල්ලන්ට සල්ලි ගන්න ලේසි. ඊට පස්සේ ඔයගොල්ලෝගේ wallet ID එක අරන් ඇවිල්ලා මෙතන පේස්ට් කරලා ඩීටේල්ස් ටික සේව් කරන්න. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම Binance එකක් හදලා තියාගන්න. ඒ ගැන Binance එකක් හදාගන්න ගැන වීඩියෝ එකකුත් මම ඊළඟ වීඩියෝ වලින් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. දැන් අර ලින්ක් එක ජෙනරේට් වෙලා ඉවර හින්දා අපි දැන් මේ ලින්ක් එකෙන් ගියාම මේ ලින්ක් එක මෙන්න මෙතනින් තමයි ඔයගොල්ලෝ කවුරු හරි මේ ලින්ක් එකට ගියොත් එහෙම ඔයගොල්ලෝගේ සල්ලි ඇඩ් වෙන විදිහ පෙන්නන්නේ. දැන් මේ ලින්ක් එකෙන් කවුරු හරි ක්ලික් කරලා මේ ලින්ක් එක ඇතුළට ගියාම විසිට් කරාම ඔයගොල්ලන්ට මෙතනින් පොඩි ගාණක් ඇඩ් වෙනවා. එහෙම මේ ලින්ක් එකට ලොකු ට්‍රැෆික් එකක් ගෙන්න ගන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට පුළුවන් මාසෙට ලොකු ඉන්කම් එකක් මේකෙන් ගන්න. මාසෙට ඩොලර් 100 200 මේකෙන් ඉන්කම් එක ගන්න විත්ඩ්‍රෝ කරන්න අය ඉන්නවා. ඔයගොල්ලොත් ටිකක් කල්පනා කරලා try කරලා බලන්න. ඔයගොල්ලන්ටත් ලොකු ඉන්කම් එකක් ගන්න පුළුවන්..